මම ගායන ශිල්පී වර්නන් පෙරේරා. ඒ වගේම මම ඉංග්‍රීසි නවකතා පොත් සිංහලට පරිවර්තනය කරන්නත් පෙළඹුණා. ඉතින් ඒ අනුව සරසවි ප්‍රකාශකයන් වෙතට මම පොත් 6ක් පමණ පරිවර්තනය කරා. මගේ අලුත්ම නවතම පොත මරණයේ ඇරයුම කියන නමින්. එම පොත ජේම්ස් හැඩ්ලි චේස් මහත්මයාගේ The Dead Stay Dumb කියන පොතේ පරිවර්තනය. ඉතාමත් ත්‍රාසජනක කතාවක් ඒකේ තියෙන්නේ. මම හිතනවා තරුණ පරපුරට ගැලපෙනවා කියලා. අපරාධ කරලා ඒකෙන් ගැලවීමට බැරි අවස්ථාවක් උදා වෙන බව තමයි මේ පොතේ අවසානයේදී ගන්න වෙන්න ආදර්ශය. මම හිතනවා කවුරු වුණත් මේ පොත කියවලා රස විඳිනවා නම් මම බොහොම සතුටු වෙනවා. සරසවි පොත්හල ඔබ ඇවිත් ගැවසෙන්න.